හරිත පැහැගත් සලු පැලඳි මිහි මම ගින්ගඟ ඉසින සීතලටද මේ මිහිදුම් දුහුලත් පොරවාගෙන රමණීය සීතල මිටියාවතක් ඔබදහස්වර ඇවිද යන්නට ඇති මේ මිටියාවතේ දක්ෂිණ ලංකාවේ බද්දේගම පුරවරයේ පෞරාණික බිමක් ඒ බිමේ අරුණෝදයට සුදුසුදු මල් පිපෙන හැටි දකින්න අපි සූදානම් ඔබව ඒ බිමට කැඳවාගෙන යන්න මල් පිපෙන හැටි විතරක් නෙවෙයි ඒ මල්වල සුවඳත් විඳින්න අපි ඔබට ආරාධනා කරනවා අලුත් කරමින් සබඳකම් අලුත් මං පිට විමසමින් ගලා යනවා අලුත් ගංගාවක් කිනිල් වලවේ කළු කැලණි මහවැලි රිදී දහරා ජගත් නදී තීරේ ගලා යන සබඳ මේ මාතුට විශ්ව මාධ්‍ය අවකාශයට එක්වන මාතුට ටීවී